මද්‍රව්‍ය ජාවාරම්කාරයෙක් හරි පාතාලේ ලොකු ඩයල් එකක් හරි වෙඩික්කාරයෙක්ගේ අතින් මැරුණාම මිනිසුන්ට ඒකෙන් ලොකු කම්පනයක් දැනෙන්නේ නැහැ. සමහරු ඒක සමරනවත් එක්ක ඇත්ති යන්තම් කියලාත් කියනවා. ඇත්තටම ඇයි මිනිස්සු මෙහෙම නීතියට පිටින් කරන ඝාතනයන් එහෙම සාධාරණීකරණය කරන්නේ? මේකට එක හේතුවක් තමයි අපේ මොළය කැමති හොඳ සහ නරක, දුෂ්ටයා සහ වීරයා වගේ වෙන් කරපු සරල කතන්දරවලට. කෙනෙක්ව අපරාධකාරයෙක් විදිහට ලේබල් කළාම අපට එයා තවදුරටත් මිනිස්සෙක් විදිහට පේන එක නතර වෙනවා. ඒ වෙනුවට අපට එයා පේන්නේ නරක දේ නියෝජනය කරන සංකේතයක්, ලේබල් එකක් විදිහට. දැන් ওই සංකේතයට ෂොට් එක දුන්නාම අපට දැනෙන්නේ මොකක්ද? යුක්තිය ඉෂ්ට වුණා වගේ ලොකු සැනසීමක්. moral disengagement. එහෙම නැත්නම් සදාචාරයේ ෆියුස් යාම කියන්නේත් මේකම තමයි. ඒ ගැන වැඩි විස්තර දැනගන්න අපේ කලින් වීඩියෝ එක බලන්න පුළුවන්. මිනිස්සු එක පාරටම උදේ නින්දෙන් ඇහැරිලා වගේ මේ දේවල් සාධාරණීකරණය කරන්න පටන් ගන්නෙ නෑනේ. මේක පිටිපස්සේ හැම වෙලාවෙම තියෙන්නේ විශ්වාසය බිඳ වැටීමක්. අධිකරණයේ තියෙන නඩු අවුරුදු ගණන් ඇදෙද්දි අපරාධකාරයෝ පොඩි පොඩි දේවල් වලින් පවා පහසුවෙන් එළියට යද්දි මිනිස්සුන්ට දැනෙන්න පටන් ගන්නවා යුක්තිය කියන්නේ නිකන් හැමෝටම අදාළ දෙයක් නෙමෙයි වගේ කියලා. මේ විදිහට යුක්තිය බිඳ වැටීමක් දැනෙනකොට මිනිස්සු ස්වභාවයෙන්ම ෂෝට් කට් ගැන බලාපොරොත්තු තියාගන්නවා. මේකට රජය පවා දායක වෙන හැටි අපිට පේනවා. රජය වුණත් පාවිච්චි කරන්නේ මත්ද්‍රව්‍ය වලට එරෙහි යුද්ධය, අපරාධ වලට එරෙහි යුද්ධය වගේ වචන නම් සාමාන්‍ය ක්‍රමවත් නීතිමය මාර්ගය ජයග්‍රහණයට බාධාවක් විදිහට පේන්න පුළුවන්. මොකද යුද්ධයකදී නීති කියන ඒවා පේන්න ගන්නේ ජයග්‍රහණය පමා කරවන බාධාවන් විදිහටනේ. මේ වගේ වචන යුක්තියයි පලිගැනීමයි අතර අඳින්නේ ඉතාමත් අපැහැදිලි රේඛාවක්. ඒ හින්දම අනීතික ක්‍රියා වුණත් අවසානයේදී පෙනෙන්නේ වීරකම් විදිහට. ඔය බයෙන් ඉන්න මිනිස්සු ඉල්ලන්නේ නිදහසට වඩා ආරක්ෂාව. ඒ අය දන්නවා මේවා නීතියට එකඟ නෑ කියලා. ඒත් පාතාල කෙනෙක් අයින් වෙනවා කියන එකෙන් ඒගොල්ලන්ට දැනෙන්නේ తాවකාලික ආරක්ෂාවක්. අපරාධකරුවන් සිරගෙවල් වල ජීවත් කරවීම මහජන ධනය නාස්ති කිරීමක් විදිහටත් ගොඩක් අය තර්ක කරනවා. ඇත්තෙම මේක මහජන ධනය පිළිබඳ ප්‍රශ්නයක්ම නෙමෙයි. මේක තව විදිහකින් කියා සිටින්නේ අපට තවදුරටත් පුනරුත්ථාපන ක්‍රමය ගැන විශ්වාසයක් නෑ කියන එකයි. නීතියට පිටින් කරන ඝාතනයක් සමාජයක් විසින් උත්කර්ෂයට නංවන හැම අවස්ථාවකදීම අපි නොදැනුවත්වම රාජ්‍යයට උගන්වන්නේ සාධාරණත්වයට වඩා ලේසියෙන් බයෙන් වැඩගන්න පුළුවන් කියලා. නිසි ක්‍රමවේදයක් නැති යුක්තිය කියන්නේ ඇත්තටම පලිගැනීමකට විවෘත කරන දොරක් වගේ. මේ දොර එක පාරක් ඇරුණොත් ඒක ඕනම කෙනෙකුට ආයෙ පාවිච්චි කරන්න පුළුවන් තැනකට යනවා. වේගවත් ප්‍රතිඵල බලාපොරොත්තුවෙන් ඔය යුක්තිය කියන එක බිල්ලට දීමෙන් සමාජය ඇත්තටම නැති කරගන්නේ යුක්තියත් වේගවත් බවත් යන දෙකම. යුද්ධේ නම් ඉවර වෙයි. ඒත් ඒ එක්කම එන ප්‍රචණ්ඩත්වය නම් ඉවර වෙන එකක් නෑ. සිවිල් යුද්ධවලට පස්සේ ගොඩක් රටවල් මේ අත්දැකීම් වලට මුහුණ දීලා තියෙනවා. දැඩි ප්‍රචණ්ඩත්වයක් තිබුණු වටපිටාවකට පස්සේ 1999 දී වගේ ගෝතමාලාව, එල් සැල්වදෝර් සහ නිකරගුවා අපට තියෙන හොඳම උදාහරණ තමයි. දූෂණය මේ රටවල් තුනේම ඉහවහා ගිහිල්ලා තිබුණේ යුද්ධෙන් පස්සේ. ඒ වුණත් ගිනි තබා ඝාතනය කිරීමේ සහ අතුරුදහන් කිරීමේ කණ්ඩායම් වගේ දේවල් දැක ගන්න තිබුණේ ග්වාතමාලාවේ සහ එල් සැල්වදෝර් වල විතරයි. ඒකට හේතුව තමයි අර යුද්ධ කාලේ තිබුණු මිලිටරි ආකෘතිය යුද්ධෙන් පස්සෙත් ඒ විදිහටම පවත්වාගෙන යාම. කලින් තිබ්බ ප්‍රචණ්ඩත්වයේ ආකෘතිවලට යුනිෆෝම් මාරු කරන එක විතරයි ඒගොල්ලෝ කරලා තිබුණේ. නමුත් නිකරගුවාවල මේ පැරණි ජාලය සම්පූර්ණයෙන්ම අක්‍රිය කරලා තිබුණු හින්දා නීතිය ගැන එතරම් විශ්වාසයක් නොතිබුණත් මහජනතාවගේ කේන්තිය කවදාවත් ප්‍රචණ්ඩ මැර කණ්ඩායම් දක්වා ගියේ නැහැ. සමහර රටවල් වල මේ නීතිය අතට ගන්න කණ්ඩායම් වැඩ කරන්නේ පොලිසියත් එක්කමයි. මේක රාජ්‍යයට කරන උදව්වක් විදිහට පුරවැසියා දැක්කත් ඒක හරිම භයානක මායාවක්. මොකද යුක්තිය ඉටු කරන්නයි කියලා ප්‍රචණ්ඩත්වයට ඒක බාර දුන්නම ඒක තවදුරටත් යුක්තිය වෙන්නේ නැහැ. සාමය ඇති කරන්න නම් තුවක්කු ටික නිහඬ කරලා විතරක් මදි. අධිකරණය, පොලිසිය සහ අනිත් ආයතනත් සාධාරණත්වයේ මත නැවත ගොඩනගෙන්න ඕනේ. මොකද පුරවැසියාගේ හෝ රාජ්‍යයේ ප්‍රචණ්ඩත්වය කියන්නේ විශ්වාසය බිඳ වැටීම නැමැති රෝගයේ රෝග ලක්ෂණයක් විතරයි. තව විදිහකට කිව්වොත් විශ්වාසය නැති තැන සාමය කියන්නේ පොඩි ඉන්ටර්වල් එකක් විතරයි. නීතිය අතට ගැනීම හෝ නීතියෙන් පිට කරන ඝාතන කියන්නේ රටක ශක්තිමත් භවයේ සංකේතයක් නන් නෙමෙයි.
ඒ ඇත්තටම බලාපොරොත්තු සොංවීමේ සංකේතයක්. මේ නීතියෙන් පිට කරන ඝාතන උත්කර්ෂයට නංවන හැම අවස්ථාවකදීම අපි අනික් අතට කියා හිටිනවා අපට සිස්ටම් එක ගැන හෝ අපි ගැනවත් තවදුරටත් විශ්වාසයක් නෑ කියන එක. ඒ නිසා ඇත්තම අරගලේ තියෙන්නේ අපරාධකාරයෝ එක්කම නෙමෙයි. බිය, දූෂණය සහ ඒ වගේම අපේම නොයිවසිලිමත්කම එක්කයි. ඕගොල්ලෝ මේ කන්ටෙන්ට් වලට කැමති නම් අපේ Patreon සාමූහිකයට ජොයින් වෙලා පොඩි සපෝට් එකක් දෙන්න.